සිනමාවට ආදරය කරන ඔයාට සුබ ආරංචියක්. ඇතුළත් වීම සම්පූර්ණයෙන්ම නොමිලේ. සතියක් පුරාවට ශ්‍රී ලාංකික සිනමාවේ සුපිරි චිත්‍රපටි 8ක් බලන්න චාන්ස් එකක් තියෙනවා කියලා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඔව්. මේ ලැබෙන්නේ මහේන්ද්‍ර පෙරේරා උපහාර චිත්‍රපටි සතියයි. ශ්‍රී ලාංකික සිනමාවේ අද්විතීය රංගදරයා මහේන්ද්‍ර පෙරේරාගේ සිනමා ගමනය වෙනුවෙන් සංවිධානය කරනු ලබන මහේන්ද්‍ර පෙරේරා උපහාර චිත්‍රපටි සතිය අගෝස්තු 10 ඉඳන් අගෝස්තු 16 වෙනකම් කොළඹ තරංගිණි සිනමා ශාලාවේදී පැවැත්වෙනවා. ඇතුළත් වීම සම්පූර්ණයෙන්ම නොමිලේ වුණත් ආසන සීමිත නිසා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකට ගිහින් දැන්ම ඔයාගේ ආසනය වෙන් කරගන්න. ඒ වගේම යාළුවන්ව දැනුවත් කරන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. තව ටිකෙන් අමතක වෙනවා. චිත්‍රපටි බලන්න විතරක් නෙවෙයි, ඔයා ආවොත් මහේන්ද්‍ර පෙරේරා කියන කලාගාරයත් එක්ක සජීවී කතා බහකට එකතු වෙන්නත් පුළුවන්. එහෙනම් දැන්ම ඔයාගේ ආසනෙත් වෙන් කරගන්න. මේ ගමන එන ඔක්කොම අන්තිම මොහොත වෙනකන් එහෙම හිතනවා. නැත්තම් මෙච්චර වෙලා උන්ට ඉන්න බෑ.